ආයුබෝවන් යාළුවනේ, ඇප්ටෙක්ස් වන් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයා වෙනුවෙන් අද ගෙන ආපු වීඩියෝ එකෙන් පුළුවන් ඔයාට ඉතාම සුළු කාලයකදී වැඩි කොයින් ප්‍රමාණයක් හරහා ඩිරෙක්ට් විත්ඩ්‍රෝවල් ලබාගෙන සල්ලි බැංකුවටම ලබා ගන්න. හරි. අපි බලමු කොහොමද කරන්න කියලා. ඔයාට මොබයිල් ෆෝන් එකක් තියෙනවා නම් ඒ මොබයිල් ෆෝන් එකේ පොඩි ඇප් එකක් තියෙනවා Bubble Burst කියලා. ඒක ඉන්ස්ටෝල් කරගන්න වෙනවා. ඒ ඉන්ස්ටෝල් කරාට පස්සේ ඔයාට මේ ගේම් එක ප්ලේ කරලා ඉක්මනින්ම සල්ලි බැංකුවට ලබා ගන්න පුළුවන්. හරි. ඉතින් මම මුලින්ම කියන්න කැමති ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා සහයෝගය දෙන්න. ඒ වගේම මට කියන්න ඕනේ, මට පසුගිය කාල පරිච්ඡේදයේදී ඔයා දකින්න ඇති, මට වීඩියෝ අප්ලෝඩ් කර ගැනීමේ හැකියාවක් තිබුණේ නෑ. නමුත් මගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා මාව අත්හරින්න නැතුව දිගටම රැඳී සිටියා. ඉතින් ඒ වෙනුවෙන් ස්තුතිවන්ත වෙනවා. හරි. මං දිගටම මේ වෙනුවෙන් ඔයාලට වීඩියෝ අප්ලෝඩ් කරලා සහයෝගය දෙනවා. හරි. අද වීඩියෝ එකෙන් ඔයාලට පුළුවන් මේ ඇප් එකෙන් ඉන්ස්ටෝල් කරලා ප්ලේ කරලා IOTA කියන කොයින් එක හරහා ඩිරෙක්ට් Binance එකට විත්ඩ්‍රෝවල් ලබා ගන්න. හරි. ඉතින් ඔයා කැමති නම් USD හරහා, Solana coin හරහා, BTC coin හරහා ඔයාට විත්ඩ්‍රෝවල් ලබා ගන්න පුළුවන්. නමුත් මං රෙකමන්ඩ් කරන්නේ IOTA කියන කොයින් එක. මොකද මං කලින් විත්ඩ්‍රෝවල් ලබා ගත්තේ ඒ හරහා. ඉතින් ඔයාට විත්ඩ්‍රෝ ප්‍රූෆ් මං පෙන්නන්නම්. හරි. ඉතින් මේ තියෙන මගේ විත්ඩ්‍රෝ ප්‍රූෆ්. ඉතින් මට පැය භාගයක් වැනි පොඩි කාලයක් තමයි ගියේ මට එක විත්ඩ්‍රෝවල් එකක් ලබා ගන්න. ඉතින් ඔයාට පැය 24ක් තියෙනවා ඔයාට දිගටම ප්ලේ කරොත් ලොකු ගාණක් හොයාගන්න පුළුවන් Binance account එකට දාලා. ඉතින් Binance account එකක් හදාගන්න හැටි මම ඔයාට පස්සේ කියලා දෙන්නම්. දැන් මේ වීඩියෝ එක දික් වෙන හින්දා මං කියලා දෙන්නේ නෑ. ඉතින් ඔයාට Binance account එකක් හදාගන්න පුළුවන් link එක මං description box එකේ දාලා තියෙනවා. ඒ link එකෙන් ගිහිල්ලා ඔයා Gmail එක දුන්නා නම් ඔයාට ඉතාම පහසුවෙන් ඒ account එක හදලා ඩිපොසිට් කියන තැනට ගිහිල්ලා IOTA කියන කොයින් එකේ ඇඩ්‍රස් එක දීලා විත්ඩ්‍රෝවල් ලබා ගන්න පුළුවන්. හරි. ඉතින් මේ ගේම් එකේදී ඔයාට පේනවා මෙතන බබල්ස් තියෙනවා. ඉතින් පාට පාට බබල්ස් තමයි තියෙන්නේ. ඉතින් ඔයාට තියෙන මේ බබල්ස් වලට ගැලපෙන බබල්ස් මේ මුට්ටියක් වගේ එකක් තියෙනවා. ඒකේ තියෙනවා. ඒකේ මුට්ටියෙන් අරගෙන මේ සතා හරහා උඩට වීසි කරන්න. ඉතින් අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. මං වීඩියෝ එක ස්පීඩ් කරනවා. හරි. ඔයාට උඩින් බලා ගන්න පුළුවන් ඔයාගේ කොයින්ස් ප්‍රමාණය. ඉතින් මට කොයින්ස් කීයක් හම්බුණාද කියලා බලමු. වීඩියෝ එකේ ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙනවා මෙතන ගේම් එකේ. ඒව ස්කිප් කරලා දාන්න බලලා ඒවට තමයි ඉතින් අපිට මේගොල්ලෝ වැඩිපුර ගාණක් අර්න් කරන්න හැකියාව දීලා තියෙන්නේ මේ ඇප් එකේ. හරි, වින්ආර්. මේක තමයි මේගොල්ලොන්ගේ ඇප් එක හදපු සමාගම. හරි. ඉතින් 1 2 3 4 5 6 7 8 කියලා උඩට යන ලෙවල්ස් තමයි මෙතන ඔයාට දකින්නට ලැබෙන්නේ. මේ ලෙවල් ඔයාට නැවත නැවත ප්ලේ කිරීමේ හැකියාවන් දීලා තියෙනවා කියලා කිව්වා. හරි, මේ තියෙන පළවෙනි ලෙවල් එක. ඉතින් ඉතාම සරල ලෙවල් එකක්. ඉතින් හරියට ඔයා ප්ලේ කරගත්තොත් ඉක්මනටම කොයින්ස් අර්න් කරගන්න පුළුවන්. බලමු අපිට මේ ටිකට්ස් 4 කලෙක්ට් කරගන්න පුළුවන්ද කියලා ඉක්මනින්ම. බලන්න මං සුළු කාලයකදී ටිකට්ස් 4 කලෙක්ට් කරා. ඉතින් මට කීයක් ලැබෙයිද බලමු. හරි, මට මෙතන හම්බෙනවා 3490ක්. හරි. ඉතින් මේකට හම්බෙනවා මට කොයින්ස්. ඔයාට මේ ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ කරලා ස්කිප් කරලා දාන්න පුළුවන්. IOTA කියන කොයින් එකේ ඇඩ්‍රස් එක ඔයාට Binance account එකෙන් අරගෙන දීලා මෙතන විත්ඩ්‍රෝවල් එක ඉතා පහසුවෙන් ලබා ගන්න පුළුවන්. හරි. ඉතින් මේ විදිහට තමයි මේකේ ලෙවල්ස් තියෙන්නේ. ඉතින් ඔයාට ඉක්මනින්ම ප්ලේ කරලා විත්ඩ්‍රෝවල් ලබා ගන්න පුළුවන්. හරි. ඉතින් යාළුවනේ ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා සහයෝගය දෙන්න. ඒ වගේම මගේ රෙෆරල් කෝඩ් එක හරහා ඔයාට කොයින් 1000ක් නොමිලේම ලබා ගන්න පුළුවන්. ඒකත් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. මොනවා හරිම ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න මම ඉක්මනින්ම රිප්ලයි කරන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් මේ වගේ අලුත්ම වීඩියෝස් අරන් එන්න මං දිගටම කටයුතු කරනවා. මං ඔයාට ඩිරෙක්ට් Binance එකට විත්ඩ්‍රෝවල් ලබා ගන්න කොහොමද කියලා මං පොඩ්ඩක් ඉක්මනින්ම කියන්නම්. ඔයා Binance account එකක් හදලා තියෙනවා නම් ඔයාට පුළුවන් ඩිපොසිට් කියන තැනට ගිහිලා IOTA කියන කොයින් එකේ ඇඩ්‍රස් එක අරගෙන මෙතනට පහළ ගිහිලා පේස්ට් කරන්න. ඊට පස්සේ පහළ ගිහිලා පේස්ට් කරාට පස්සේ ඔයාට ඒකේ මැක්සිමම් ගාණක් තියෙනවා. ඒ මැක්සිමම් ගාණ ඔයාට ආවට පස්සේ කන්වර්ට් කරගන්න පුළුවන්. කන්වර්ට් කරාට පස්සේ විත්ඩ්‍රෝ කරගන්න. හරි. ඉතින් ඔයා මගේ channel අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම බෙල් බටන් එක ප්‍රෙස් කරොත් ඔයාට මං ගේන අලුත්ම වීඩියෝස් ඉක්මනින්ම බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් අරගෙන එන්න නම් ඔයාගේ සහයෝගය ඉතාම වැදගත් වෙනවා. පහළ කමෙන්ට් එකේ කමෙන්ට් එකක් දාන්න මොන හරි ප්‍රශ්න තියෙනවා නම් විත්ඩ්‍රෝවල් අනිවාර්යෙන් ගන්න පුළුවන් ඇප් එකක්. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබ සැමට සුබ දවසක්.